ආයිබෝවන් කියලා පිළිගන්නවා ෆීනිස් ග්‍රැෆික්ස් එක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. එහෙනම් වැඩි කතා නොකර පළවෙනි වීඩියෝ එකට යමු. ඇත්තටම අපිට මොනවද මේ InDesign කියන software එකෙන් කරගන්න පුළුවන්. මම සරලවම කිව්වොත් Word වලින් හදන සියලුම document InDesign කියන software එකෙන් අපිට කරගන්න පුළුවන්. ඊටත් වඩා වැඩ කරගන්න පුළුවන්. ඒ මොනවද කිව්වොත් magazine එකක්, පොතක්, flyer එකක්, brochure එකක්, assignment එකක්, visiting card එකක් උනත් හරිම ලේසියෙන් InDesign වලින් අපිට කරගන්න පුළුවන්. Adobe InDesign open කරපසු මුලින්ම පෙන්වන interface එක තමයි මේ තියෙන්නේ. අපි මුලින්ම බලමු document එක create කරගන්නේ කොහොමද කියලා. ඊට කලින් බලමු interface එකේ තියෙන මේ options මොනවද කියලා. Recent කියන්නේ කලින් කරන document save වෙලා තියෙනවා recent files වල. ඔයගලන්ට ඕන නම් එතනින් ගිහිල්ලා ඒ recent document වලින් කලින් කරපු වැඩ ඔයගලන්ට open කරගන්න පුළුවන්. ඊට පස්සේ create new කියන්නේ document එක create කරගන්න option එක තමයි create new කියන්නේ. ඊට පස්සේ open කියන්නේ කලින් අපි InDesign එක කරපු වැඩ open කරගන්න open කියන option එක දීලා තියෙනවා. ඒකෙන් අපිට open කරගන්න යන්න පුළුවන්. අපි දැන් බලමු create new එකෙන් document එක create කරගන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු මොනවාද options කියලා. recent කියන්නේ මම කලින් කරන ලද page size එකක් තමයි save වෙලා තියෙන්නේ. save කියන්නේ මම manual save කරගන්නවා page sizes. print කියන්නේ Adobe විසින්ම අපිට දීලා තියෙනවා page sizes. web කියන්නේ internet එකට දාන්න පුළුවන් විදිහට page sizes. mobile කියන්නේ mobile phone එකට හරියන විදිහට page sizes. හරි. preset details වල අපිට මුලින්ම මෙතන document එකට අවශ්‍ය නම දෙන්න පුළුවන්. නම දීලා ඊට පස්සේ units කියන්නේ අපිට document එක ගන්නකොට අවශ්‍ය අපිට ලේසි මෙනු එකක තෝරගන්න පුළුවන්. inchesද, millimetersද, centimetersද ඕන මෙනු එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මම inches දෙනවා. ඊට පස්සේ මම preview කියන ටික් එක දාගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් preview එකෙන් document එක create කරන්න කලින් document එක create වෙන්නේ කොහොමද කියලා. width එක කියන්නේ document එකට අවශ්‍ය පළල. height එක කියන්නේ document එකට අවශ්‍ය උස කීයද කියලා මම මෙතන දෙන්න ඕනේ. orientation කියන්නේ portrait, landscape. pages කීයක් අවශ්‍යයිද කියලා මෙතන type කරන්න ඕනේ. facing page කියන මම වෙනම කියන්නම්. facing page කියන ටික එක අයින් කරනවා මම දැන්ට. start වෙන්න ඕනේ ඉවෙනි නම්බර් එකකින්ද කියලා මෙතන අපිට දෙන්න ඕනේ. ඊට පස්සේ primary text frame කියන්නේ අපේ document එක create කරද්දිම text frame එකක් දාගන්න පුළුවන්. ඔබට අවශ්‍ය නම් විතරක් ඒ options එක දාගන්න. නැත්නම් අපිට document එක create කරාට පස්සේ අපිට manually ඒක හදාගන්න පුළුවන්. columns කොච්චරද අවශ්‍ය කියලා. මම මෙතන columns දෙකක් කියලා දාගන්නවා. ඒතර ඔයගලන්ට මේ preview එකේ බලා ගන්න පුළුවන් columns දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒ columns දෙකට අවශ්‍ය column ගැට එක තමයි අපිට මෙතන. column ගැට එක කියන්නේ column දෙක අතර පරතරය කොච්චරද කියලා අපිට මෙතනින් හදාගන්න පුළුවන්. මෙන්න මේ ඔප්ෂන් එකෙන් පුළුවන් page margins හදාගන්න. හතර පැත්තෙම හරියම ලේසියෙන් අපිට page margins හදාගන්න පුළුවන්. එකින් එකට සම්බන්ධව තමයි page margins දැන් තියෙන්නේ. preview එක අපිට පේනවා එක හා සමානව තමයි page margins වැඩ කරන්නේ. මෙන්න මේ link කරලා තියෙන එකෙන් තමයි page margins එකින් එකට සම්බන්ධව තියෙන්නේ. අපිට මේ link එක කඩලා ඊට පස්සේ bottom එකකින් එක ගානකුත් top එකකින් එක ගානකුත් වෙන වෙනම දෙන්නත් පුළුවන්.
බ්ලීඩ් කියන ඔප්ෂන් එක අපි සාමාන්‍යයෙන් යූස් කරන්නේ ඔෆ්සෙට් printing වලදී. සාමාන්‍යයෙන් 2mm 3mm වගේ තමයි බ්ලීඩ් මාර්ජින් එක දාන්නේ. මම ඊළඟ වීඩියෝ වලින් බ්ලීඩ් ගැන කතා කරන්නම්. එහෙනම් අපි අන්තිමට පේජ් එක ක්‍රියේට් කරගමු. එහෙනම් ඉක්මනටම ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. අද වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් කරන්න, මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, මතක ඇතුව බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. සුබ දවසක්.